ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා සෞභාග්‍යයේ දැක්ම කියන ඒ ආර්ථික සැලැස්ම මත ඉලක්කයක් කරා හඹාගෙන යන්න දැඩි අදිස්ථානයෙන් බාරගත්ත මේ රජය විපක්ෂයේ කිව්වට ගෙදර පල කියලා එහෙම යන්න බෑ වගේ කීතු ජනාධිපතිවරු. එහෙම කිව්ව මොකද වෙන්නේ? මේ ආර්ථික අර්බුදයෙන් බඩු මිල ඉහළ යෑමෙන් මේ බඩු හිඟේ අද පීඩා මිදිනවා. අද හොඳටම පීඩා මිදිනවා. ඉතින් ඒ නිසා ඇත්තටම මේ තත්ත්වය තුල අපි හැබැයි මේ කරපු දේවල් සියල්ල එකතු කරලා අපි ගත්තොත් ඔබතුමාලට පේනවා ඇති රට අපව අපට අනිත් පැත්තට හරව ගන්න අමාරු නෑ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එලේ මේ ව්‍යවස්ථානුකූල 4-5 වාර්තාව ඉදිරිපත් කරා. ඒක අපේ අතට ආවා. ඒක අපි බැලුවා. ඒ වාර්තාවේ එතුමාලා කියන්නේ සාමාන්‍ය අපිට හැමදාම කියන දේ. හැබැයි මේ අර්බුදය ගැන කට්ටිය හොඳට විග්‍රහ කරලා තියෙනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ඒ කාර්යාලයක් අපේ මේ ශ්‍රී ලංකා මහා බැංකුවේ තියෙනවා. ඉතින් ඒකට නොයන්න අපි එකපාරටම හදිසියේ තීරණය කිරීම පෞද්ගලිකව මම හිතන්නේ ඇත්තට බුද්ධිගෝචර වැඩක් කියලා. කොමාරි දැන් අපි යන්න තීන්දුව කරලා තියෙනවා. අපි සාකච්ඡා ආරම්භ කරලා තියෙනවා. මුගත් දුරට මේ තියෙන ලොකු අර්බුදෙන් අපිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එක සාකච්ඡා කිරීම තුළම අපිට ලෝක බැංකුව සහ ආසියානු සංවර්ධන බැංකුව සහ ජයික සංවිධාන වගේ සංවිධාන හරහා යම් යම් ණය සහ ආධාර ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා මේ ප්‍රශ්නේ හොඳ අතට තල්ලු කරගෙන යන්න පුළුවන් කියන දැඩි විශ්වාසය මගේ තියෙනවා. ඒකම ඔබතුමාට කියන්න කැමතියි. දැන් බලන්න පහුගිය අවුරුදු 7 ගත්තොත් අපිට කවදාවත්ම විදේශ ආයෝජන බිලියනයක් ආවේ නැහැ. මිලියන 1000ක් ආවේ නැහැ. අපට 2020 අපට හම්බෙච්ච විදේශ ආයෝජන ප්‍රමාණය බිලියන 0.4යි. 0.4යි. හැබැයි පහුගිය අවුරුදු 8 ගත්තොත් ලෝකේ විශේෂයෙන් යුරෝපය හා ඇමරිකාව පැත්තෙන් විදේශ ආයෝජන ට්‍රිලියන 2ක් මේ ආසියාවට ආවා. ට්‍රිලියන 2ක්. ඒ කියන්නේ බිලියන 2000ක් US ඩොලර්ස් මේ කලාපයට ආවා. ඒ හුඟක්ගේ චීනෙට 55ක් 60ක් විතර. තව 15ක් 20ක් විතර ආවේ ඉන්දියාවට. තවත් 15ක් 20ක් විතර ආවේ සිංගප්පූරුවට. හොංකොං වලට 10ක් 15ක් ගියා. වියට්නාමයේ 10ක් විතර ගියා. බංගලිදේශස් 7ක් 8ක් ගියා. අපිට ආවේ නැහැ. හැබැයි මේ පහුගිය අවුරුදු 2021 මේ වසංගත මැද අපිට එනවා බිලියන 1.2ක්. මේ වැඩිවීම 80ක්. මේ වැඩිවීම 80ක්. ඒ වගේම ගිය මාසේ ඔබතුමාලා දන්නවා ලක්ෂයක් සංචාරකයෝ ලංකාවට ආවා. මේ ඉරාක මේ උක්‍රේන රුසියා යුද්ධේ නිසා ටිකක් ඒක ඇදගෙන වැටුණා. මොකද රුසියාවෙන් උක්‍රේනෙන් උගාක් අපට ආවා. හැබැයි ඒත් එනවා. ඒ අතර මම කර්මාන්ත ඇමතිවරයා හැටියට හිටපු මේ ඇඟලුම් කර්මාන්ත හිමියෝ ඇවිල්ලා අපට කියන්නේ සර් කවදාවත් නැති තරම් ඕඩර්ස් තියෙනවා අපිට ගම්වල. මොකද අපිට විශාල ශ්‍රම හිඟයක් තියෙනවා. ඇත්ත අපි දන්නවා ඔය බ්‍රැන්ඩික්ස්ලා වගේ අය මාස් හෝල්ඩින්ස්ලා වගේ අය මේ ඇඟලුම් කර්මාන්තවල වැඩ කරන දරුවන්ට ඔවුන්ට නවතැන් පාසුකම් දෙන්න, ඔවුන්ට ඇඳුම් දෙන්න, ඔවුන්ට කෑම තේ තුන් වේලම දෙනවා, සේරම දෙන්න, ඔවුන්ට වැඩට යන්න වාහනය දෙනවා, එන්න ආපහු වාහනය දෙන්න. මේ සේරම දීලා ඊළඟ රුපියල් ළමයි රුපියල් 50,000ක් විතර ගන්නවා. ඒ සේරම කරලා තේ ළමයි වැඩිමනුත් අවුරුද්දක් ඉඳලා ආපහු ගමට යනවා. ඔයා අවශ්‍ය බඩු ටිකක් අරගෙන හදාගෙන ගමට යනවා. අම්මලා ඉන්නවට කැමතිත් නෑ නගරේ.
එනිසා විශාල ශ්‍රමහිංගයක් තියෙනවා අපේ ඇඟලුම් කර්මාන්තේට. එනිසා මේ අය දැන් අපෙන් ඉල්ලන්නේ ගංගොල්ල තියෙන ඔය රජයේ වහපු ගොඩ නැගිලි. ඒ වගේම රජයේ වැහිලා තියෙන ටී ෆැක්ටරි. මේ වගේ ඒවා එලට දෙන්න කියලා අපි දැන් ඒවා උන්ට ලබා දීමේ කටයුතු කරනවා. ඒ අතර උන්ට සමහර අය ඉදමත් දෙන්න අපි හදා ගන්න කියලා කියන අය ඉන්නවා. මොකද ගමට ගියොත් මේ අපේ දරුවෝ ඒ ගමේ වැඩපළට එනවා. සමහර විශාල විදිහට ඇඟලුම් කර්මවත් ශාලා වලට ඉල්ලුම වැඩිලා තියෙනවා. ඒ අතරම කවදාවත් නැති තරමට අපේ දරුවන්ට දැන් විදේශීය ඉල්ලුමක් තියෙනවා. විදේශීය ඉල්ලුමක් තියෙනවා. රුමේනියාව, හංගේරියාව, බල්ගේරියාව මේ වගේ රටවල් වලට, ඒ වගේම ඊශ්‍රායලේ දකුණු කොරියාව වගේ රටවල් වලට, ජපානේ විශාල වශයෙන්. මොකද ඒ අය තවම ගෙන්න ගන්න බයයි. ඉන්දියාවේ අය, බංගලාදේශය අය, වියට්නාම් අය, මේ අප්‍රිකානු රටවල අය තවම එකක් ගෙන්න ගන්න බයයි තමුගේ රටට. හැබැයි අපේ අය සේරම එන්නත් තුරම අරගෙන අපේ රට සම්පූර්ණයෙන් මේක පාලනය කරගෙන තියෙන බව ඒ අය දන්නවා. ඒ නිසා අපේ දරුවන්ට එන්න කියන. ඉතින් ඒ වාසියත් අපිට හමාගෙන එනවා. ඒ නිසා මම හිතන්නේ අපිට වැඩි කල් නොගොස් මේ ප්‍රශ්න ටික අවසන් කරලා ආපහු නැවත නව වටේකින් නව පුනර්ජීවන යුගයක් ආරම්භ කිරීමේ ශක්තිය අපිට ලැබෙන. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා සෞභාග්‍යයේ දැක්ම කියන ඒ ආර්ථික සැලැස්ම මත ඉලක්කයක් කරා හඹාගෙන යන්න දැඩි අදිස්ථාණයෙන් බාරගත්ත මේ රජය විපක්ෂයේ කිව්වට ගෙදර පල කියලා එහෙම යන්න බෑ. වගේ කීතු ජනාධිපතිවරයෝ එහෙම කිව්ව මොකද වෙන්නේ? එහෙම යන්න බෑ. එහෙම යන්න ක්‍රමවේදයක් නැහැ. එහෙම කිව්වොත් රට සම්පූර්ණයෙන් අරාජික වෙනවා. සම්පූර්ණයෙන්ම අරාජික වෙනවා. දැන් පහුගිය දවස්වල ආණ්ඩු පක්ෂයේ ගොඩාක් දෙනෙක් ස්වාධීන වුණා. හැබැයි මේ ස්වාධීන වෙච්ච සියලුම දෙනා අයින් කරපු ගමත් පොදු ජන පෙරමුණ රජයට 117ක් තියෙනවා. ඒ වගේම ස්වාධීන වෙච්ච වැඩි දෙනෙක් තීරණාත්මක බවට ඡන්දෙ දෙන්නේ මේ සමගි බලවේගයකවත් සජිත් ප්‍රේමදාසගේ JVP එකවත් නෙවෙයි. ඒ මිනිස්සු අපිත් එක්කයි හිටගන්නේ. ඒ නිසා මේ ආණ්ඩුවේ ස්ථාවරත්වය පිළිබඳව අපිට එහෙම ලොකු සැකයක් නැහැ. දැන් වගකිය යුතු පක්ෂයක් හැටියට සමගි බලවේගය කියනවා නම් ගෝඨා ගෙදරපල කියලා. ඉතින් ඒක යාගේ තාත්තට කිව්වනේ ඒ කාලේ. අයින්යන් නාම යෝජනා පත්‍ර දෙන්න එපා මරණා එහෙම කියලා කිව්වා. අයින් වුණාද? ප්‍රේමදාස ජනාධිපතිතුමා කරේ නාම යෝජනා පත්‍ර නොදෙනු දඬුවම මරණයයි කිව්වා. එයා නාම යෝජනා පත්‍ර බාර දුන්නා. බාර දුන්නා විතරක් නෙවෙයි දස්ස වංචා කරලා ඒ ඡන්දෙ දිනුවා. දිනලා මොකද කරේ? හැරිලා මුල් කාලේ උදව් ගත්ත ජනතා විමුක්ති පෙරමුණේ නායකු සේරම මැරුවා. සේරම මැරුවා. පාර දිගට මැරුවා. අන්තිමට විජේවිරත් මැරුවා. විජේවිරත් අන්තිමට මැරුවා. පණ පිටින්ම අරගෙන ඇවිල්ලා බොරැල්ල කනත්තේ අර මේ පෝරණුවට දැම්මා. මේකනේ ඇත්ත. මේකනේ ඇත්ත. ඒ හින්දා වගකීතු රාජ්‍ය නායකයෙක් හැටියට ගෝඨාභය ජනාධිපති පාටේ බට 69 ලක්ෂයක් ඡන්දීප්ති ජනතාව තමා දාලා පළ ගෙදර පළ කිව්වම එහෙම ගෙදර යන්න බෑ. එහෙම ගෙදර යන්න බෑ. දැන් ඒ අතර තවත් ඉතාම අමනෝජ්ජ මේ සටන් පාටියක් ඉදිරිපත් කරා ඊයේ විපක්ෂයේ විධායක ජනාධිපති ක්‍රමය හවුස් කරනවා කියලා. මොකටද මේ රටේ ආර්ථික අර්බුදේ විසඳන්නේ? ආර්ථික මං ඒ අයගෙන් අහන්න කැමති. ඒ අය දන්න මොකක් හරි රටක් තියෙනවද කියලා විශාල තද්ද ප්‍රජාතන්ත්‍රවාදයක් ක්‍රියාත්මක කරමින් පොහොසත් වෙච්ච එක රටක් මෑත කාලේ ආර්ථික වශයෙන් මෙහෙම නැගිට රටවල් අතර ඉදිරියෙන්ම ඉන්නේ සිංගප්පූරු. ඒකෙන් වාඥාදායකෙක් හැටියට නෑ රට පොහොසත් කර විපක්ෂයට ඔළුව හොල්ලන්නවත් දුන්නේ. ඊළඟ රට දකුණු කොරියාව ජෙනරල් පාක්, ඔහුගේ සහෝදරයා මහාචාර්ය පාක්, ඔහු මම හදපු සමෘද්ධිය වගේම සැමියල් ඩොන් කියලා
දුප්පත්තුන් සඳහා වැඩපිළිවෙල හදලා තිබ්බ මං ගිහිල්ලා ඒ සැමියල් ඩොන් පාසලේ ඉගෙන ගත්තා මනසයා සමුර්ධිය ලියන්න කලින් ඒ ජෙනරල් පාක් දකුණු කොරියාව නැගිටිවි කොහොමද අපට වඩා දුප්පත් රටක් හැටියට තිබ්බේ ආඥාදායකෙක් හැටියට මහතිර් මොහමඩ් කොහොමද නැගිටියේ ආඥාදායක ඒ නිසා රටක් ඉලක්කයක් තියාගෙන වේගෙන් දියුණු කරන්න ඕන දේශප්‍රේමියෙකුට විදහායක බලේ වාසි. අද මෙහෙම ඔබතුමාලා අපේ පක්ෂයේ ওই නායකයන්ට ආදරය කරන කලාකරුවෝ පවා දැන් පාරට ඇවිල්ලා ඉතින් ඒ මිනිස්සුගේ යන්න යන්න මට ස්ලෝගන් එක කියන්න මට බෑ ඒක හරි නෑ. යන්න කියන දේ අපි ඒක ගැන පුදුම වෙන්නේ නෑ. අපි ඇයට තරහක් නෑ. ගෙවල් වල පැය 7ක් 8ක් විදුලිය නැතුව ඉන්නකොට මටත් යන්න හිතෙනවා බෝඩ්ඩයක් අරගෙන. මටත් යන්න හිතෙනවා. ඉතින් ඒක තමයි හැටි. නෑ බයි විදුලිය දියව් කියලා මට ඉතින් යනවා. විදුලිය දියව් කියලා ලියන්න තමයි ඉතින්. අපිට ඵලයව් කියලා කියන්න බෑ. මගේ එහෙම නෙමෙයි නේ. නෑ එහෙම ලියන්න ඕනේ.